ඔබ මේ විදිහට දන්නවා විශේෂයෙන්ම 2011 අපේ පැවති ලෝක කුසලාන තරඟාවලියේ ශ්‍රී ලංකාවත් ඉන්දියාවත් තරඟ වැදුණු අවසන් තරඟය පිළිබඳ දැන් ජාතිකවත් ජාත්‍යන්තරවත් සැලකිතු සංවාදයක් පණ නැගලා තියෙනවා. එතකොට මේකේ මූලික කාරණා බවට පත් වෙන්නේ හිටපු ක්‍රීඩා ඇමති වරයාගේ පැත්තෙන් මාධ්‍යයට ඇවිල්ලා ඔහුගේ පැත්තෙන් ප්‍රකාශයක් නිකුත් කරනවා. ඔහුට තොරතුරු තියෙනවා. ඒක නිසා ඔහු මේක දැම්ම එළියට දාන්නේ නැහැ. ඒක නිසා ඔහුගේ පැත්තෙන් මතු කරන්නේ තේ තමයි 2011 ලෝක කුසලාන තරඟාවලිය ශ්‍රී ලංකාව පරාජයටපත් වුණා. ඒ පරාජයටපත් උනේ අපේ ලංකාව විසින් ඒක පරාජයටපත් වීමට අදාළ කරන දේවල් කරා. ඒ කියන්නේ තරඟය පාවා දුන්නා. ඒකේ මූල්‍යමය ක්‍රියාවලියක් වුණා කියන එක ඔහුගේ පැත්තෙන් මාධ්‍ය ඉදිරිපත් කළා තියෙනවා. එතකොට මේක අපි දකිනවා විශේෂයෙන්ම ප්‍රධාන ප්‍රශ්නයක් බවට අද රට ඇතුලේ පත් වෙලා තියෙනවා. මොකද අපි දන්නවා ලංකාව ඇතුලේ ජනප්‍රියම ක්‍රීඩාව බවට පත් වෙලා තියෙන ක්‍රිකට් ක්‍රීඩාව. ඒ ක්‍රිකට් ක්‍රීඩාව ඇතුලේ අපි දන්නවා විශේෂයෙන්ම අපේ රටේ කියන්නේ සිංහල දෙමළ මුස්ලිම් ભેදකින් තොරව අපි දන්නවා කවුරුත් කැමති රටට ජයග්‍රහණ ලබා ගැනීම වෙනුවෙන් වැඩ කටයුතු කරන්න. හැබැයි එහෙම වැඩ කටයුතු කරගන්න තියෙන තත්වයක් ඇතුලේ අපි දැක්කා 2011 ක්‍රිකට් තරඟාවලිය පරාජයටපත් වුණාට පස්සේ මුළු රටක් විදියටම අපි මේ පිළිබඳ කම්පණය වුණා, දුක් වුණා. අපිට 94න් පස්සේ නැවතත් ලෝක කුසලානේ ලංකාව ඇතුළට ගේන්න තිබුණු ඒ ස්වර්ණමය අවස්ථාව අපිට අහිමි වුණා කියන වේදනාවෙන් තමයි ලංකාවේ තරුණ තරුණියොත් ලාංකික ජනතාවත් පෙළුනේ. හැබැයි අවුරුදු 9කට පස්සේ හිටපු ක්‍රීඩා ඇමතිවරයා මතු කරනවා නම් මේ පිළිබඳ ගැටලුවක් තියෙනවා කියලා බරපතල ප්‍රශ්න ප්‍රමාණයක් දැන් මේකත් එක්ක අපිට පැන නගින්න පටන් අරගෙන තියෙනවා. ඒකේ පළවෙනිම ගැටලුව ප්‍රමාණය තමයි එකක් තමයි මේ හිටපු ක්‍රීඩා ඇමතිවරයා ගත්තොත් එහෙම මේ 2011 ක්‍රීඩාව වෙන වෙලාවේ ක්‍රිකට් මැච් එක යන වෙලාවේ ඔහු තමයි 2010 ඉඳන් 2015 දක්වා ගත්තොත් ක්‍රීඩා ඇමතිවරයා. එතකොට ඔහුගේ වගකීම ඇතුලේ තියෙද්දි තමයි මේ අදාළ කරන සිදුවීම ඔහු කියන විදිහට වෙලා තියෙනවා නම් තියෙන්නේ. ඒ වගේම අපි දන්නවා එවකට රටේ ජනාධිපතිවරයා ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්තයා. එතකොට ඒ වගේම ක්‍රිකට් පාලක මණ්ඩලය කියලා ගත්තොත් ඒ ඔවුන් විසින් ඒ තියෙන ආයතන ව්‍යුහයන් මත පාලනය කරගත්ත ආයතනයක් තමයි තියෙන්නේ. එතකොට මේ හිටපු ක්‍රීඩා ඇමතිවරයාගේ පැත්තෙන් ඔහු මතු කරන දේ තමයි මේක ඇතුළේ ක්‍රීඩකයෝ සම්බන්ධ නැහැ. නමුත් වෙනත් පාර්ශවයක් තමයි මේක ඇතුළේ සම්බන්ධ කියන එක තමයි ඔහු මාධ්‍ය ඉදිරිපට මතු කරලා තියෙන්නේ. එතකොට මේක ඇතුලේ අපි දන්නවා මේ තරඟ පාවා දීමක් සිදු වෙලා තියෙනවා නම් මේකේ තරඟයේ මූල්‍යමය ක්‍රියාවලියකට පරිවර්තනය වුණා නම් මේකේ පාර්ශව තුනයි ඉන්නේ. එක්කෝ ක්‍රීඩකයෝ ඉන්න ඕනේ, එක්කෝ නිලධාරීන් ඉන්න ඕනේ, අනිත් පැත්තෙන් දේශපාලකයෝ ඉන්න ඕනේ. එතකොට දැන් හිටපු ඇමතිවරයා සඳහන් කරනවා නම් මේකට ක්‍රීඩකයෝ සම්බන්ධ නැහැ කියලා. එතකොට මේක එක්කෝ නිලධාරීන් සම්බන්ධ වෙන්න ඕනේ, නැත්නම් දේශපාලකයෝ සම්බන්ධ වෙන්න ඕනේ කියන එක තමයි අපිට පේන්න තියෙන කරුණ බවට පත් වෙලා තියෙන්නේ. එතකොට මේකේ තියෙන ප්‍රධාන ගැටලු කීපයක් දැන් අපිට මේකත් එක්ක මතුවෙන්න පටන් අරන් තියෙනවා. එකක් තමයි මේ සිදුවීම වෙද්දී මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිවරයා එතකොට මේ සිදුවීමේදී 2011 සිදුවීදී මහින්දානන්ද අමරවීර සමාවෙන්න අපේ නම කවුද? මහින්දානන්ද අලුත්ගමගේ හිටපු ක්‍රීඩා ඇමතිවරයා ඔහුගේ පැත්තෙන් 2011 මේ සිදුවීමේදී මේක දැනගෙන හිටියද 2011 මේ සිදුවීමේදී ක්‍රීඩා ඇමතිවරයෙකුට ඔහු මේක දැනගෙන හිටියද එතකොට මේ දැනගෙන ඉඳලා මේ දැනගෙන තියෙන තත්වයක් ඇතුළෙත් ඔහුගේ පැත්තෙන් මේක එළියට දැම්මේ නැත්තේ මේක ඒ වෙලාවේ ප්‍රකාශයටපත් නොකර අපිට පැහැදිලි සැකයක් එනවා ඒ වෙලාවේ ජනාධිපතිවරයා හිටියේ මහින්ද රාජපක්ෂ මහත්තයා නිසා ඔහුට බහේද මේක ඉදිරිපත් නොකර කියන එකේ බරපතල ගැටලුවක් අපිට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඇයි අවුරුදු 9කට පස්සේ මේ සිදුවීම නැවත ආයි කරලියට ගේන්න මේ ඇමතිවරයාගේ ක්‍රියාකලාපය පිළිබඳ අපිට ආයි නැවත ප්‍රශ්නයක් අපිට පැන නගිලා තියෙනවා. ඒ වගේම ඔබ කවුරුත් අපි දන්නවා තව දින 40කින් වගේ 39කින් 40කින් වගේ ප්‍රමාණයකින් ආයි නැවත ලංකාව ඇතුලේ මහමැතිවරණයක් තියෙනවා. එතකොට මේ මහමැතිවරණයක් තියෙන ASCII තමයි මෙවැනි සිදුවීමක් එළියට ඇවිල්ලා තියෙන දේ මතුවලා තියෙන්නේ. ඒ වගේම අපි දන්නවා මෙම ඇමතිවරයා පහුගිය රජයේ කාලේ
අපි දැක්ක විශේෂයෙන්ම දූෂණය වංචාව පිළිබඳ දිවා රෑ ගත්තොත් ඔය ඒ තියෙන ආයතන වලට සෑහෙන්න මැදිහත් වීමක් ඒ වෙලාවේ අපි දැක්ක මාධ්‍ය ඉදිරිපිට ඔහුගේ මැදිහත් වීම තියෙනවා කියලා. ඔහුටත් වෙනම චෝදනා තියෙන අතර නමුත් ඔහු පහුගිය ආණ්ඩුවේ තිබුණ සමහර දූෂණ වංචා පිළිබඳ මේ පැමිණිලි කරන්න මැදිහත් වෙච්ච ඇමතිවරයෙක්. එතකොට දැන් ඒක ඔහුට අමතක වුණේ කොහොමද? අවුරුදු 9කට පස්සේ මේ ක්‍රියාවලිය ආයි නැවත මතක් වුණේ කොහොමද කියන එකේ අපිට බරපතල ගැටලුවක් අපිට මතුවලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න ඒකත් එක්කම ආයි අනිකුත් තියෙන ගැටලුව තමයි ඔහු මේ මොහොතේ දැන් දවස් 3ක් වෙනවා මේ සිදුවීම ඔහු ප්‍රකාශයට පත් කළා. එතකොට මේ වෙද්දිත් ඔහුගේ පැත්තෙන් විශේෂයෙන්ම වගකියුතු ඇමතිවරයෙක් ඒ වගේම ඔහු නියෝජනය කරන ආණ්ඩුවේ තමයි දැන් රටේ ජනාධිපති බවට පත් වෙලා තියෙන්නේ. ඔහු වග කියන ඇමති මණ්ඩලයක් අද රට ඇතුලේ මේක දැන් වගකීම තියෙන ඇතුලේ තියෙද්දි ඒ තියෙන තත්ත්වය ඇතුලේ ඔහු අද රටට මේ තොරතුරු කියද්දි එතනින් පස්සේ මේක කවුද කරේ? ඔහුට තියෙන තොරතුරු මොකද්ද? ඔහුට තියෙන මේකේ තියෙන හොයාගත්ත කරුණු මොනවද කියලා කිසිවක් කියන්නේ නැතුව ඔහු වගකීම් විරහිතව යම් ප්‍රකාශයක් නිකුත් කරලා බලාගෙන ඉන්නවා. එතකොට ඒක එහෙම ඉන්නේ ඇයි? එතකොට මෙන්න මේ කියන කාරණා ටික අපිට පැහැදිලි ගැටලු ලෙස දැන් එන්න පටන් අරන් තියෙනවා. ඊට අමතරව අපි දන්නවා දැන් මේ සිදුවීම ඇතුළේදී ඇමතිවරයාගේ පැත්තෙන් පැහැදිලි කරලා තියෙනවා සහ ඒ වෙලාවෙත් කිව්වා මේකට ක්‍රීඩකයෝ සම්බන්ධ නැහැ කියලා. දැන් ඔබ දන්නවා මේක සරල සිද්ධියක් නෙමෙයි. මොකද මේ සිදුවීම ඔහු ප්‍රකාශයට පත් කරාට පස්සේ ජාත්‍යන්තර මාධ්‍ය ඇතුළෙත් ඒ වගේම ඉන්දියාව ඇතුළෙත් ලංකාව ඇතුළෙත් ප්‍රධාන නිවුස් එකක් බවට පත් වෙලා මේක අද ලොකු සංවාදයක් බවට පත් වෙලා තියෙනවා. එතකොට එවැනි වගකීම් යුතු ඇමතිවරයෙක් කරගන්න ඕනකම තියෙන්නේ ඒකට අදාළ කරන අඩුම තරමේ අවුරුදු 9කින් පස්සේ හරි ඔහුට මතක් වුණා නම් අවුරුදු 9කින් හරි මේකට සාධාරණයක් ඉෂ්ට කරන්න ඕන කියලා ඔහුට අවංක මැදිහත් වීමක් පිළිබඳ යම් හැඟීමක් ආවනම් ඌ කරන්න ඕනේ මාධ්‍ය ඉස්සරහා මේ කරුණු ටික කියලා බලන් ඉන්න එක නෙමෙයි. ඔහුට මොකක් හරි ප්‍රචාරක මොකක් හරි ගන්න බලාපොරොත්තු වෙනවා. ඒක මාධ්‍ය කියුවේක ප්‍රශ්නයක් නැහැ. ඒක රටේ ජනතාවට මේක දැනගන්න ඕනකම තියෙනවා වගේම. හැබැයි ඒකට අදාළ කරන අනිත් නෛතික ක්‍රියාමාර්ග හිටපු ඇමතිවරේ ඒ වෙලාවේ ක්‍රීඩා ඇමති හිටපු වක්කීම දරපු ඇමතිවරයා. එතකොට ඔහුගේ වගකීම තමයි මේකට අදාළ කරන නීත්‍යානුකූල මැදිහත් වීම කරන්න. අඩුම තරමේ මේ වෙද්දී ඔහුගේ පැත්තෙන් කිසිදු ලිඛිතවත් පැමිණිල්ලක්වත් මේ මොහොත වෙද්දී ඔහු ඉදිරිපත් කළා නැහැ. එතකොට මේ තියෙන තත්ත්වය ඇතුලේ අපිට දැනෙන කාරණාව තමයි බරපතල ප්‍රමාණයෙන් විශේෂයෙන්ම මේ මැච් එකට ක්‍රීඩා කරපු ක්‍රීඩකයන්ගේ බරපතල ගැටලු ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. එතකොට ඔහුගේ පැත්තෙන් අපි ගත්තොත් එහෙම ක්‍රීඩාව පැත්තෙන් විශේෂයෙන්ම කුමාර සංගක්කාර ඒ වගේම මාහිල ජයවර්ධන එවට ලසිත් මාලිංග ඒ වගේම අරවින්ද සිල්වා වගේ ක්‍රීඩකයන් දැන් ඔවුන්ගේ පැත්තෙන් ඕන් ප්‍රකාශනිකුත් කරන්න පටන් අරන් තියෙනවා. මොකද මේක සරල කාරණාවක් නෙමෙයි. මොකද මේ මොහොතේ වෙද්දී ඒ ක්‍රීඩාවට නායකත්වය දුන්නු ඒ වගේම මේ ක්‍රීඩා ඒ වෙලාවේ ඒ ක්‍රීඩා තරඟාවලිය වෙනුවෙන් මැදිහත් වෙච්ච සැලකුතු පිරිසක් ඉන්නවා. එතකොට මේ වගේ වගකීම් විරහිතව ප්‍රකාශයක් නොකිරීම පිළිබඳ ඔහු මේ වෙද්දිත් එතනින් අදාළ කරන තොරතුරු කිසිවක් නොකිරීම පිළිබඳ ලොකු සංවාදයක ලොකු අපහසුතාවයකට ඔවුන්පත් වෙලා තියෙනවා. අපි දන්නේ නැහැ මේකේ ඇත්ත මොකද්ද බොරු මොකද්ද මේකේ දේශපාලන වාසියක් ගන්න කරාද නැත්නම් වෙන ක්‍රීඩකයෝ අපහසුතාවයටපත් කරන්න මේක කරාද කියන එක අපි දන්නේ නැහැ. නමුත් අපි බලපෑම් කරමින් තියෙන මේ දවස් ප්‍රමාණය මේ තියෙන සංදර්ශනේ බලාගෙන ඉද්දි අපිට මතුවෙනවා ඊටමත් පැහැදිලි අපහසුතාවයකට අද ක්‍රීඩකයෝ පත් වෙලා තියෙනවා. ඒ පත් වෙලා තියෙන එකත් එක්කම අපි දකින්න දේ තමයි විශේෂයෙන්ම මෙම ක්‍රීඩකයන්ට අදාළව අනිත් පැත්තෙන් ප්‍රහාරයක් එන්න පටන් අරගෙනත් තියෙනවා. දැන් අපි දන්නවා තිලංග සුමතිපාල මන්ත්‍රීතුමා ඔහුගේ පැත්තෙන් ඔහු කියනවා මේක මේ මහලුකට ගණන් ගන්න දෙයක් නෑ. මොකටද මේවට මේ ප්‍රකාශ කරන්නේ? මේකට අදාළ නැත්නම් එහෙම පැත්තකට වෙලා ඉන්න පුළුවන් කියලා. එහෙම ඉන්න පුළුවන් තත්ත්වයක්ද? මොකද මේ ක්‍රීඩකයෝ කියලා කියන්නේ මේ අපේ මුළු රහත් සිංහල දෙමළ මුස්ලිම් සියලු දෙනාම ආදරය කරපු ක්‍රීඩකයෝ. එතකොට ඔවුන්ට මේකේ යම් ප්‍රමාණයෙන් ඇඟිල්ල දික් වෙන එක වළක්වන්න බෑ. සමාජය පිළිබඳ යම් සැකයක් සංකාවක් ඔවුන් තුලට එන්න එක වළක්වන්න බෑ. එතකොට ඒ ඇමතිවරයාගේ වගකීම තමයි එහෙමනම් මේකට අදාළ කරන තොරතුරු ටික එළියට දාන එක. හැබැයි එහෙම නොදා තිලංග සුමතිපාල කියනවා නම් ඕගොල්ලෝ දඟලන්නේ ඕනේ නැහැ. ඕගොල්ලෝ ප්‍රකාශනිකුත් කරන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ට ඔච්චර අමාරු නම් ඕගොල්ලෝ තොප්පිය දාගන්න කියන මේ වගේ වගකීම් විරහිත ප්‍රකාශ කරන්න අයිතියක් තියෙනවා දෙවෙනි ක්‍රීඩකයන්ට. ඒ වගේම අද සමහර ක්‍රීඩකයෝ ඔවුන් නැවිලා කියන්න පටන් අරන් තිනවා මේ තොරතුරු තියෙනවා නම් ඔවුන් කිව්වේ වෙන මොකක්වත් නෙමෙයි ආණ්ඩුවට බැන්නේ නැහැ. ආණ්ඩුව ඇමති මේ වෙන මොකක්වත් ආණ්ඩුව අපහසු වෙන කතා කිව්වේ නැහැ. ඔවුන් කිව්වේ මේ සියල්ල දන්නවනම් අවුරුදු 9කින් පස්සෙත් මේක මතක් වුණා නම් ඒ මතක් වුණා නම් ඇයි මේකට අදාළ කරන නිවැරදි තොරතුරු දෙන්නේ නැත්තේ? කරා කියලාත් දන්නවනම් කරපු පුද්ගලයාත් දන්නවනම් ඇයි මේවා සංගවාගෙන ඉන්නේ?
දැන් අනිත් එක විස්තර නම් කියන්න පුළුවන් වෙන ආණ්ඩුවක් තිබුණේ ඒක නිසා මේවට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දැන් ඔවුන්ගේ ආණ්ඩුව තියෙන්නේ. එතකොට ඇයි ඒකට එවැනි මැදිහත් වීමක් නොවෙන්නේ කියන එක අපිට ගැටලුවක් තියෙනවා. ඒ වගේම අපිට මේකේ අනිකුත් තියෙන කාරණාව තමයි විශේෂයෙන්ම අපි දකිනවා. විශේෂයෙන්ම දැන් මේ තරඟ පාවා දීම පිළිබඳ සංවාද මතු කරන මේ සමහර ක්‍රීඩකයෝ අපි දැක්ක පහුගිය කාලේ විශේෂයෙන්ම අපේ රටේ විවිධ උවදුරු විවිධ ප්‍රශ්නේදී ඒවට දේශපාලන පක්ෂ ભેදකින් තොරව ඔවුන්ගේ මැදිහත් වීම තිබුණා. විශේෂයෙන්ම අපි දැක්කා මුස්ලිම් ජාතිවාදී සමහර ලක්ෂණ ලංකාව ඇතුලේ යම් ජාතිවාදී අවස්ථාවක් නැති මෙම ක්‍රීඩකයෝ ඉස්සරහට ඇවිල්ලා විශේෂයෙන්ම රටක් විදියට දේශපාලන පක්ෂ ભેදකින් තොරව රටක් විදියට අපි කොහොමද එකට ජීවත් වෙන්න ඕන එකට මැදිහත් වෙන්න ඕන කියන ප්‍රකාශනිකුත් කරපු සමහර ක්‍රීඩකයෝ මෙතන ඉන්නවා. එතකොට අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා දැන් ඒක ආණ්ඩුවට දිරවන්නේ නැද්ද? මේක ආණ්ඩුවට නිකන් මේක හරි අමාරුවකින් මේක ඉන්නේ. ඒ වගේම පහුගිය කාලේ අපි දැක්කා කොවිඩ් වසංගතය ඇවිල්ලා මුළු ලංකාවත් ලෝකෙත් බරපතල අර්බුදයක් තියෙන වෙලාවේ විශේෂයෙන්ම බන්දුලු ගුණවර්ධන ඇමතිවරයා එයාගේ සිහිනය බවට පත් වෙච්ච මේ හෝමාගම ගිහිල්ලා ඩොලර් මිලියන 30ක් පාවිච්චි කරලා ක්‍රීඩාංගණයක් හදන්න පටන් ගත්තා. එතකොට ඒ වෙලාවේ කවුරුත් දැනගෙන හිටියා මේ පොඩි ළමයෙකුට උනත් තේරුණා මේ ක්‍රීඩා පිටියක් හදන එක මේ වෙලාවේ කරන්න ඕනේ නැති එකක් කියලා. එතකොට ඒ වෙලාව ගත්තොත් මේ ක්‍රීඩකයෝට විශාල ප්‍රමාණයක් ඔවුන්ගේ පැත්තෙන් ඔවුන්ගේ පැත්තෙනුත් ඔවුන් අදහස් ඉදිරිපත් කරා මේ වෙලාවේ මේ වගේ ක්‍රීඩා පිටියක් අපේ ලංකාවට හදන්න ඕනේ නෑ. ඊට වඩා අපිට තියෙන ක්‍රීඩා පිටි දියුණු කරගෙන අපිට ක්‍රීඩාව දියුණු කර ගැනීම සඳහා යන්න පුළුවන් කියලා. නමුත් අපි දන්නවා ආණ්ඩුව ඒක කරපු දේ තමයි මොකද ආණ්ඩුවේ කැබිනට් මණ්ඩලය සාකච්ඡා කරලා ඔක්කොම ගත්ත තීරණයක් එක්ක තමයි ඒ අදාළ කරන මැදිහත් වීම බන්දුල ඇමතිවරයා කරන්න ගියේ. හැබැයි අපි දන්නවා සමහර දේවල් කරන්න ගිහලා ඒවා මොනවා හරි සමාජයෙන් විරෝධයේදී ඒක කවුරු හරි පුද්ගලයෙකුට කේන්ද්‍රගත කරන එක මේක ආණ්ඩුවේ ලක්ෂණයක් බවට පත් වෙලා තියෙනවා. අවසාන වෙච්ච දේ තමයි මේකෙන් සමාජයෙන් ආපු පොදු විරෝධයත් ක්‍රීඩා පිටිය පිළිබඳ ඒ වගේම ක්‍රීඩා විශේෂ ප්‍රවීණයන්ගේ ආපු විරෝධයත් ඒ වගේම ක්‍රීඩකයන්ගේ ආපු විරෝධයත් මත අවසානයේ අග්‍රාමාත්‍යවරයාට තිබ්බා මාධ්‍ය සංදර්ශනයක් තියලා අර්ලියගහ මන්දිරයේ ක්‍රීඩකයෝ එන්න කියලා ඔවුන්ගෙන් අදහස් අහලා එහෙමනම් අපි මේක කරන්නේ නැහැ කියලා කියන තැනකට දෙන්න තිබ්බා. අපිට හිතෙන්නේ මේ කාලේ ගත කරන්න ඕනකම තිබුණේ නැහැ. මොකද ඕනම පොඩි ළමයෙක්ට බැට් එකක් මේ අල්ලන බෝලයක් අල්ලන ඕන ළමයෙකුට තේරෙමින් තිබුණා මේ මෙච්චර රටේ ලෝකේ ලොකු වසංගත තත්ත්වයක් බවට පත් වෙලා තියදී මේ ක්‍රීඩා පිටියක් හදා ගැනීමේ තියෙන මොකද්ද අමාරුව කියලා. ඒ නිසා ඒ ආපු සමාජ විරෝධය ආණ්ඩුව මීඩියා සංදර්ශනයක් කළා මේක ආපස්සට ගැලවුවා. එතකොට මේක ඒ ක්‍රීඩා පිටිය ඒ මොහොතේ රටක් විදියට ඕනේ නැහැ කියන සංවාදේ හිටපු ක්‍රීඩකයෝ ගණනාවක් මෙතන ඉන්නවා. එතකොට දැන් අපිට බරපතල සැකයක් මනුවෙන්න ඉන්නවා අවුරුදු 9කින් පස්සෙත් මැතිවරණයක් අත ළඟ මේ දවස් 40කින් 39කින් එන්න තියෙන තත්ත්වයක් ඇතුළේදී මෙවැනි ප්‍රහාරයක් ඉන්නේ මොකටද කියලා. නිසා අපිට බරපතල සැකයක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි අපේ පැත්තෙන් මේ මතු කරමින් තියෙන්නේ මේ අපි දැක්කා ඉතිහාසය පුරාම මේ ක්‍රීඩාව දේශපාලන බලධාරීන් විසින් ඔවුන්ට කැමති ලෙස ඒක හසුරවන්න උත්සාහ කරා. ඒක හැම ආණ්ඩුවක් ඇතුළෙම කරා. ගිය ආණ්ඩුවේ තිබුණා ඊට ඉස්සෙල් ආණ්ඩුවේ තිබුණා. ඒ නිසා ඒ බලපෑම දැවැන්ත ප්‍රමාණයෙන් තිබ්බා. ඒ වගේම අපි දන්නවා ක්‍රිකට් ක්‍රීඩාව කියලා කියන්නේ මුදල් උපයන සහ වාණිජ්‍යකරණය වෙච්ච ක්‍රීඩාවක්. ඒක නිසා මේක ඇතුළේ සැලකිත මුදල් සම්බන්ධයක් තියෙනවා. ඒ වගේම මේක ඇතුළේ සූදු ක්‍රියාවලිය බලපතර ප්‍රමාණයෙන් වෙනවා. ඒ කියන්නේ ලංකාව වගේම ලෝකයේ අනිකුත් රටවලත් මේ ක්‍රීඩාව වෙන මාෆියාවන් විසින් අල්ලාගෙන තියෙනවා. එතකොට මෙන්න මේ ක්‍රියාවලිය ඇතුලේ අපි දකින්න දේ තමයි විශේෂයෙන් සේව් දී ස්පෝර්ට් ලෙස අපි දකින්න දේ තමයි විශේෂයෙන්ම මේ මතුවෙමින් එන මේ දේ පිළිබඳ අපි බරපතල අපිට සැකයක් මතුවලා තියෙනවා. ඒ වගේම අපි අපේ පැත්තෙන් බලපෑම් කරමින් ඉන්නවා මේක මැතිවරණ වේදිකාවේ තවත් එක් වාක්‍යයක් බවට පත් නොකර නැත්තම් මේ ක්‍රීඩකයන්ගේ ඒ කරන මැදිහත් වීමට යම් බලපෑමක් කරනවා කියන යම් බලපෑම් කරන මැදිහත් වීම කරන්න ඉඩ නොතිය. ඒ කියන්නේ අපිට තියෙන බරපතල ප්‍රශ්නේ කියන්නේ ආණ්ඩුවට මොනවා හෝ හොඳ දේවල් කරද්දී ඒකට අග යන කට්ටිය ඉන්නවා වගේම යම් අඩුපාඩුවක් තියෙද්දි යම් ගැටලුවක් එද්දි ඒ අපි කාටවත් දැනෙද්දි ඒක සාධනීය ලෙස ඉදිරිපත් කරන මිනිස්සුන්ට ගැහැණුන්ට ඔවුන්ට ආයි නැවතත් වෙන විදියකට ප්‍රතිප්‍රහාර එල්ල කරන එකද මේ ආණ්ඩුවේ ක්‍රියාමාර්ගය බවට අපිට බරපතල සැකයක් මතුවෙන්න පටන් අරන් තියෙනවා. මොකද අපි දන්නවා දැන් පොදු ජන එක්සත් පෙරමුණේ නැත්තම් පොහොට්ටුවේ ගත්තොත් එහෙම ඒකේ මේ 2011 තරඟාවලිය සම්බන්ධ වෙච්ච තිලකරත්න දිල්ෂාන් මහත්මයාත් අද එම පක්ෂයේ සමාජික බවට පත් වෙලා තියෙනවා. නමුත් ඕකේ පැත්තෙන් කිසිදු ප්‍රකාශයක් නිකුත් කළා නැහැ. හැබැයි ඒ වුණාට ඒකට නායකත්වයේ දුණු කළමනාකාරීත්වයට මැදිහත් වෙච්ච අනිත් ක්‍රීඩකයන් ඔවුන්ට මේක බරපතල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා ඔවුන් මේකට ප්‍රකාශ නිකුත් කරන්න පටන් ගන්නවා. ඒතකොට වගකීතු ආණ්ඩුවක් රටේ නීතිය විනය රකින්නවා කියපු ආණ්ඩුවක් දැන් කරන්න ඕනකම තියෙන්නේ මේක ඔහේ අයාල යන්න නොදී මේකට අදාළ කරන විධිමත් මැදිහත් වීම කරන්න ඕන කියන බලපෑම තමයි අපි කරමින් ඉන්නේ. ඒක නිසා
අපේ පැත්තෙන් අපි බලාපොරොත්තු විශේෂයෙන්ම තරුණ එකතුවක් ලෙස ක්‍රීඩාවට ආදරය කරන, ඒ වගේම ක්‍රීඩාවේ දේශපාලන බලහත්කාරයෙන් මුදවන්න ඕන කියන දේ ඉතා තීරණාත්මකව කල්පනා කරන, මේ ක්‍රීඩාවට තියෙන මේ සූදුවේ තියෙන මැදිහත් වීම වළක්වන්න ඕන කියලා කල්පනා කරන අපි විශ්වාස කරනවා මේම ගැටලුවට අර පරණ පාරෙම යන්න නොදී මේකට වෙච්ච පොදු මැදිහත් වීමක් කරන්න ඕන කියලා. ඒක නිසා අපි මේ රටේ ක්‍රීඩාවට ආදරය කරන සියලු දෙනාම තරුණයට කරනවා මේ ක්‍රීඩාවේ නාමයෙන්, ඒ වගේම මේ ක්‍රීඩාව මතු කරන මේ සූදු අන්තුවන්ගේ නාමයෙන් මේක බේරගෙන, මේ දේශපාලන බලධාරීන් මේ ක්‍රීඩාවට කරන්න යන විනාශයෙන් බේරගෙන ක්‍රීඩාව තාරුණ්‍ය සඳහා යොදවන්න වෙච්ච මැදිහත් වීම බලපෑම අපි කරන්න ඕනේ. ඒක නිසා මේ සිදුවීම හුදු නිවුස් එකක් නැත්තම් යම් දවස් කීපක මාධ්‍ය සංදර්ශන බවට පත් නොවෙන්න ඉඩ නොදී මේකේ නිවැරදි තව මොකද්ද, මේකේ වැරදිකරුවන් කවුද, මෙහෙම සිදුවීමක් වෙලා තියෙනවද කියන දේ උපරිම මැදිහත් වීමක් කරන්න Save the Sport එක අපි සම්බන්ධ වෙන මේක බලාපොරොත්තු වෙනවා මේකට අදාළ කරන මැදිහත් වීම කරන්න. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම මේකට අදාළ හිටපු ක්‍රීඩා ඇමතිවරයා මේ අපි දින කීපයක් බලන් ඉන්න ඔහුගේ පැත්තෙන් මේකට අදාළ කරන විධිමත් මැදිහත් වීමක් කරන්නේ නැත්නම් අපි බලාපොරොත්තු වෙනවා ඔහු මේ කියන්නේ මේකේ ඔහු තොරතුරු සංගවාගෙන ඉඳීම දැනටත් ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මෙතනින් එහාටත් ඔහු මේ තොරතුරු සංගවාගෙන සිටිනවද නැත්නම් මේක මාධ්‍ය සංදර්ශනයක් ලෙස මතු කරපු කරුණක්ද කියන එක අපි බලන් සිටිනවා. ඒක නිසා මේක ඔහේ අයාලේ දවස් කීපකින් සති කීපකින් මේක වියකිලා යන්න ඉඩ නොදී අවශ්‍ය කරන බලපෑම කරනවා. ඒක නිසා අවසාන වශයෙන් අපේ පැත්තෙන් අපි ඉල්ලන්නේ මේ ක්‍රීඩාවට ආදරය කරන සියලු තරුණ තරුණියොත් සියලු දෙනාත් මේ දේශපාලන සෙල්ලමට මේ ක්‍රීඩාව අසු වෙන ඉඩ නොදී ක්‍රීඩාව තාරුණ්‍ය සඳහා වෙච්ච ගමනකට යන්න වෙච්ච මැදිහත් වීම බලපෑම අපි හැමෝම එකට එකතු වෙලා කරන්න ඕන කියන එක තමයි අපි Save the Sport සංවිධාන විදියට අපි මේ වෙලාවේ මතු කරන්නේ. මහින්දානන්ද අලුත්ගමගේ හිටපු අමාත්‍යවරයා මතු කරපු කාරණාවත් එක්ක ඊයේ දිනේ මාධ්‍ය වාර්තා කරා ක්‍රීඩා අමාත්‍යවරයා විසින් පහුගිය අවුරුද්දේ සම්මත කරපු පනතක් යටතේ එතුමාට පැවරෙන බලතල ප්‍රකාරව විශේෂ විමර්ශන ඒකකය පිහිටුවයි කියන එක. දැන් මේ පනත පැනවෙන්නේ 2019 නොවැම්බර් මාසයේදී 2019 අංක 24 දරන ක්‍රීඩා සම්බන්ධ මේ වැරදි වැළැක්වීම එහෙම නැත්නම් මේ prevention of offences relating to sports act කියන එක යටතේ දැන් මේ පනත යටතේ විශේෂයෙන්ම මේ පනත 2019 අවුරුද්දේ පැනවෙන්නේ ක්‍රීඩා ක්ෂේත්‍රයේ තරඟ පාවා දීම, ඒ වගේම ක්‍රීඩා ක්ෂේත්‍රයේ තිබ්බ දූෂණ, ක්‍රීඩා ක්ෂේත්‍රයේ තියෙන මේ බෙටිං නැත්නම් ඒ කියන්නේ තරඟවල තීරණය වෙනස් කරන ආකාරයේ ඔට්ටු ඇල්ලීම ආදී සම්බන්ධ වැරදි පනවමින් තමයි මේ පනත පැනවෙන්නේ. මේ වැරදි ඒවාට පැනවෙන දඬුවම් සහ ඒ වැරදි විමර්ශනය කරන ආකාරය මේ පනත යටතේ දක්වනවා. දැන් මේ පනත යටතේ තමයි කියන්නේ ක්‍රීඩා අමාත්‍යවරයාට පොලිස් සේවයේ නියුතු නිලධාරීන්ගෙන් සමන්විත විශේෂ විමර්ශන ඒකකයක් පිහිටවන්න පුළුවන් කියන එක. ඒ විමර්ශන ඒකකයේ තමයි අපි ඔය පිහිටෙව්වයි කියලා මාධ්‍ය හරහා දැක්කේ. දැන් මේ පනත යටතේ මහින්දානන්ද අලුත්ගමගේ මහතා මතු කරපු කාරණා ගැන යම් විශේෂිත තත්වයන් පැන නගිනවා. විශේෂිත තත්වයන් කීපයක්. පළවෙනි කාරණාව මේ පනත යටතේ තියෙන වැරදි වලට 2011 මහින්දානන්ද අලුත්ගමගේ අමාත්‍යවරයා කියන සිද්ධිය අදාළ කරගන්න පුළුවන්ද කියලා. අපි දන්නවා ලංකාවේ නීතියේ තියෙන ප්‍රධානතම સિદ્ધාන්තයක් තමයි මූලික අයිතිවාසිකම පුද්ගලයන්ගේ අතීතයට බලපාන පරිදි දඬන නීති පනවන්න බැහැයි කියන එක. දැන් මේ මහින්දානන්ද අලුත්ගමගේ මැතිතුමා මතු කරන කාරණාව 2011 සිද්ධ වෙච්ච කාරණාවක්. සහ මේ වැරදි මේ පනත මගින් පැනවෙන්නේ 2019 දී. විමර්ශන ඒකකයට විමර්ශනය කරන්න පුළුවන් මේ පනත යටතේ පැන නගින වැරදි සම්බන්ධයෙන් වන චෝදනා සම්බන්ධයෙන්. දැන් මේ ප්‍රශ්නය ගැටලුව මතුවෙන්නේ මේ විමර්ශන ඒකකය මතු කරන සොයාගන්න කාරණාව සම්බන්ධයෙන් එතනින් එහාට යන අධිකරණ ක්‍රියාමාර්ගයකදී යම් පුද්ගලයෙක් තාක්ෂණික හේතුවක් මත නිදහස් වෙන්න පුළුවන්ද කියන කාරණාව. ඒ කාරණාව එහෙම තියෙද්දී මේ පනත යටතේ
විශේෂ විධිවිධාන තියෙනවා ක්‍රීඩාවට ඕනෑම පුද්ගලයෙක් හෝ ක්‍රීඩාවට යම් විශේෂිත සම්බන්ධයක් තියෙන පුද්ගලයෙක් මේ පනත යටතේ කියන වැරදි මේ පනත යටතේ කියන වැරදි 4ක් විශේෂිතවම අර මම මුලින් සඳහන් කරපු ඒ වැරදි ගැන දැනුවත්භාවයක් තියෙනවා නම් ඒ පුද්ගලයා වහාම ඒ සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරන්න ඕනේ අමාත්‍යාංශ ලේකම්වරයාට එහෙම නැත්නම් ක්‍රීඩා අධ්‍යක්ෂකවරයාට හෝ මේ පනත යටතේ පිහිටුවන විමර්ශන ඒකකයකට. දැන් මේ විමර්ශන ඒකකයේ පිහිටුවලා තියෙනවා. එහෙනම් දැන් අවස්ථාව තියෙනවා මහින්දානන්ද අලුත්ගමගේ මැතිතුමාට හිටපු අමාත්‍යවරයාට එතුමා ඔය කියන විදිහට එතුමා සන්තකයේ ලේඛන සාක්ෂි තොරතුරු තියෙනවා නම් ඒ තොරතුරු සම්බන්ධයෙන් විමර්ශන ඒකකයට දැන් පැමිණිල්ලක් කරන්න. දැන් එතකොට මතුවෙනවා තව කාරණාවක්. මහින්දානන්ද අලුත්ගමගේ මැතිතුමා විමර්ශන ඒකකයට දැන් අපි දැන් හිතමු දැන් අමාත්‍යවරයා මේ විමර්ශන ඒකකය පනවලා ඒ විමර්ශන ඒකකයට පරීක්ෂණ කටයුතු බාර දෙනවා නම් ඒ කියන්නේ අමාත්‍යවරයා හිතනවා මේ වැරදි සම්බන්ධයෙන් අලුත්ගමගේ මහතා මතු කරන කාරණාව සම්බන්ධයෙන් මේ විමර්ශන ඒකකයට විමර්ශනය කිරීමේ බලතල තියෙනවායි කියලා. ඒ හිතන්නේත් මහින්දානන්ද අලුත්ගමගේ මහතාම ඉන්න කැබිනට් මණ්ඩලයේ අමාත්‍යවරයෙක්. දැන් එතකොට මහින්දානන්ද අලුත්ගමගේ මහතා එහෙනම් අනිවාර්යයෙන්ම මේ ඔහු සතු තොරතුරු මේ විමර්ශන ඒකකයට අනාවරණය කරන්න ඕනේ. එතකොට මෙහෙම අනාවරණය නොකළොත් මතුවෙන තත්ත්වය මොකද්ද? මෙහෙම අනාවරණය නොකළොතින් එසේ අනාවරණය නොකිරීම. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක් හෝ ක්‍රීඩාවට සම්බන්ධ යම්කිසි පුද්ගලයෙක් තමන් සන්තකයේ මේ පනත යටතේ සිද්ධ වෙන වැරදි. ඒ කියන්නේ තරඟ පාවා දීම, තරඟවල තීරණය වෙනස් කිරීම, ක්‍රීඩාව සම්බන්ධයෙන් දූෂණ සහ තරඟවල තීරණය වෙනස් වන ආකාරයෙන් ඔට්ටු පැනවීම කියන කාරණා සම්බන්ධයෙන් දැනුවත්භාවයක් තියෙනවා නම් එතුමා ඒ තොරතුරු මේ ඒකකයට අනාවරණය නොකරනවායි කියන්නේත් පනත යටතේ වැරද්දක්. එසේ අනාවරණය නොකිරීම මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිවරයාට එසේ අනාවරණය නොකරන ඕනෑම තැනැත්තෙක්ට විරුද්ධව රුපියල් ලක්ෂ 2කට නොවැඩි දඩයකින් හෝ වසර 3ක සිරගත කිරීමකින් වසර 3කට නොවැඩි සිරගත කිරීමකින් දඬුවම් කරන්න පුළුවන් වැරද්දක්. ඊගාවට දෙවැනි කාරණාව වන්නේ මේ පනත යටතේ තියෙන අනෙක් විධිවිධානය වන්නේ යම්කිසි පුද්ගලයෙක් යම් ක්‍රීඩකයෙක් හෝ යම්කිසි තැනැත්තෙක් සම්බන්ධයෙන් දැනුවත්ව සිටිමින් හෝ දැනුවත් වීමට විශ්වාසදායක පදනමක් මත සිටිමින් වැරදි තොරතුරු මත වැරදි පැමිණිල්ලක් සිද්ධ කරනවා නම් එහෙනම් එයත් මේ පනත යටතේ දඬුවම් ලැබිය හැකි වැරද්දක්. එතකොට අපිට දැන් මේ විශේෂ විමර්ශන ඒකකයක් පිහිටවීමත් එක්ක මතුවලා තියෙන తත්වය දිහා හොඳ අවධානයෙන් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඒ වගේම දැන් මේ පනත යටතේ තොරතුරු අනාවරණය නොකිරීම වැරද්දක් වෙන නිසා යම්කිසි හේතුවකින් අපි බලාගෙන ඉන්නවා. ඒ තොරතුරු ඉදිරියට අනාවරණය වෙනවද කියලා. එහෙම අනාවරණය නොවෙනවා නම් ඒ නිසි බලය ඇති විමර්ශන මණ්ඩලයකට ඒ පිළිබඳ පැමිණිලි කිරීමටත් අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේක මහේස්ත්‍රාත්වරයෙක් ඉදිරියේ විමර්ශනය කර හැකි කටයුත්තක් නිසා අදාළ පොලිස් ස්ථානයකට. දැන් එතකොට ඊගාව කාරණාව අමාත්‍යවරයා මේක මෙතනින් එහාට ගෙනියන්නේ නැත්තේ ඇයි? දැන් අපි දන්නවා ලෝක ක්‍රිකට් කවුන්සිලයේ මේ කියන කාරණා ගැන විමර්ශනය කිරීමට බලතල තියෙනවායි කියලා අර එරංග සහෝදරයා මුලින් සඳහන් කරපු ක්‍රීඩකයන් විශේෂිතව සඳහන් කළා. ඒ වගේම අපි දැන් දැක්කා ප්‍රවෘත්ති වාර්තා වෙනවා එවකට තේරීම් කමිටුවේ සභාපතිවරයා වෙලා හිටපු අරවින්ද සිල්වා මහතා දා ප්‍රවීණ ක්‍රීඩකයෙක් එතුමා මේ පිළිබඳව පැමිණිලි කරන්නට ඉන්දියාවට යනවා කියන කාරණාවත් මම දැක්කා අද උදේ ප්‍රවෘත්තිවල. අද උදේ සමාජ මාධ්‍ය හරහා පළවෙච්ච ප්‍රවෘත්තිවල මම දන්නේ ඒකේ සත්‍ය අසත්‍යතාවය තහවුරු කරගන්න බැරි වුණා. නමුත් ඇයි එහෙනම් ලංකාවේ ආණ්ඩුවේ ඉන්න අමාත්‍යවරයෙක් 2011-2015 දක්වා අතරතුර කාලය තුල හිටපු ක්‍රීඩා අමාත්‍යවරයා තමන් සන්දගේ තොරතුරු තියෙනවා නම් ඇයි මේ තොරතුරු අනාවරණය නොකරන්නේ කියන බරපතල ප්‍රශ්නය රට හමුවේ තියෙනවා. සහ ඇතැම් වෙලාවට මේ තත්ත්වය මෙහෙම පැවතුනොත්
ලංකාවේ ක්‍රීඩාව සම්බන්ධයෙන් ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව මේ රටේ මිනිස්සුන්ට ලෝක මට්ටමේ ජයග්‍රහණයක් ගෙනාවු අර එරන් සහෝදරයා කිව්වා වගේ මේ රටේ මිනිස්සු හදවතින් ආදරය කරන ඒ ක්‍රිකට් ක්‍රීඩාවේ ඉදිරි පැවැත්ම සම්බන්ධයෙන්ුත් මේක බරපතල තත්වයක් වෙයි. මම උතරින් එහාට නීති තත්වයේ සම්බන්ධයෙන් වැඩි මනත් පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊට පස්සේ මම අර මුලින් එක කාරණාවක් කිව්වා. මුලින් කිව්වා මේ පනත පැනවෙන්නේ 2019 අවුරුද්ද කියලා. මේ පනත යටතේ වැරදි පැනවෙන්නේ 2019 අවුරුද්ද කියලා. යම්කිසි රාජ්‍ය නිලධාරියෙක් හෝ දේශපාලඥයෙක් බලයේ හිටපු අමාත්‍යවරයෙක් හෝ වෙනත් අයෙක් බලයේ හිටපු මේ මහින්දානන්ද අලුත්ගමගේ හිටපු අමාත්‍යවරයා හෙළිදරව් කරන වැරදි වලට සම්බන්ධයක් තියෙනවා නම් සහ ඒ වැරදි මගින් ඔහු යම්කිසි ප්‍රතිලාභයක් ලබලා තියෙනවා නම් මේ රටේ තිබ්බ අල්ලස්පනත යටතේ කටයුතු කරන්නට ඕනි තරම් විධිවිධාන තියෙනවා. එතකොට මේ පනත යටතේත් කියනවා මේ පනත යටතේ විමර්ශනය වෙන කාරණා වලට අදාළ කාරණා අල්ලස් පනත යටතේ හෙළිදරව් වන වැරදි වලට යටතට වැටෙනවා නම් ඒ කාරණා සම්බන්ධයෙන් අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට එතනින් එහාට පරීක්ෂණ කටයුතු කරගෙන යන්නට බාර දෙන්න ඕනේ කියලා අර විශේෂ විමර්ශන ඒකකය. ඔය නීති ප්‍රශ්නය ගැන අතරින් එහාට නීති තත්ත්වය ගැන මම පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක සම්බන්ධයෙන් උත්තර දෙන්න පුළුවන්. මේ මම ඒ කාරණා ටිකම ඉංග්‍රීසියෙන් පොඩ්ඩක් දැනුවත් කරන්නම් කෙටියෙන්. Now the social and political situation that arises from the matters or from the statement of the former minister Mahindananda Aluthgamage was explained by our friend Ananda. Now I wish to elaborate on the legal provisions in relation to this particular matter. Now we know that, and we have heard news that the Minister of Sports have appointed a special investigation unit to look into matters of the matters raised by the former minister. Now this particular investigation unit is created under provisions of Prevention of Offences relating to Sports Act number 24 of 2019, which was enacted in November 2019. Now this act makes provision for several offences that are directly connected to sports. Mainly 4 offences. The first one being match fixing and tournament fixing, corruption in sports, and betting and illegal betting in sports. Now, one of the main concerns with regard to the special investigation unit investigating on matters raised by former Minister Mahindananda Aluthgamage, which is said to have occurred during the 2011 World Cup, is mainly these offences were brought in only in 2019, as all of us are aware that offences which is said to have been committed or alleged by the minister had been taken place in 2011. And a principle of law, a fundamental right, is that the legislature can't legislate offences said to have been committed in the past. Now, leaving that matter as it is, the issue or the concern there is that after the investigation, when these matters are brought before trial, would that give a technical ground for a person
to be discharged of those offences. And the other issue is, other most important thing is that under this act, a person or a person connected to sports, if that person is aware of such offences being committed or has reason to believe such offences has been committed, that person has to forthwith report that to the secretary of the ministry or the director of sports or the particular investigation unit that is established under this act. Now, since the investigation unit has been established, there is responsibility on the part of the former minister Mahindananda Aluthgamage to report whatever, as he claimed, he has certain information, he has proof, he has documentary proof. So it is up to him to produce all those before the special investigation unit. Secondly, if former minister Mahindananda Aluthgamage doesn't produce that information before the unit, he is committing a crime, committing an offence which is punishable under this act, which is triable by a magistrate, and on conviction is liable to a fine not exceeding rupees 200,000 and imprisonment for a period not exceeding 3 years. Then secondly, if a person is found to have raised such allegations with the knowledge that such allegation is not true, that is also an offence under this act. As I said, this act doesn't make provisions to be effective retrospectively, or the offences to be effective retrospectively, if any government officer or a member of parliament, a minister or any other government official is involved in such activity as alleged by Mr. Mahindananda Aluthgamage, there is, and if such person has benefited out of that, there is provisions under the Bribery Act to try him in a court of law. So, with these issues open, we would look at from a very serious perspective as to what would happen, as to developments that would take place in the next few days, and if Minister Mahindananda Aluthgamage is not disclosing whatever proof or whatever evidence that he claims to have on alleged match fixing or tournament fixing during the 2011 World Cup, we as a body would like to take that matter up with the authorities having jurisdiction on that. And when I say with the authorities, police have power to investigate into such, as special investigations units jurisdiction is limited to the previous offences which I mentioned directly in relation to sports. Now, I think we can be open to any questions if there are any. ක්‍රීඩා අමාත්‍යාංශයට හරි ක්‍රිකට් පාලක මණ්ඩලයට හරි හැකියාවක් තියෙනවද ස්වාධීන පරීක්ෂණයක් කරන්න? අපි දැන් මේ පිළිබඳව දැන් අපේ නීතිඥ මහත්මයාත් මේ කරුණ තමයි පැහැදිලි කරේ. ඒ කියන්නේ අපේ පැත්තෙන් දැන් අපි මේ පිළිබඳ අපි කරුණ හොයාගෙන යනවා. මොකද මේකේ නිශ්චිත තොරතුරක්. ඒ කියන්නේ දැන් මහින්දානන්ද අමාත්‍යවරයා දැන් කළා තියෙන දේ තමයිනේ මොකක්වත් හරියට කියන්නේ නැතුව නිකන් උඩ පා කරපුව තොරතුරක් තියෙනවා. යාගාව තොරතුරු තියෙනවා. වගේ කතාවක් තමයි දැන් මේ කියලා තියෙන්නේ. කවුද කරේ මොකද්ද කියන කිසිදු සිදුවීමක් දැන් ඉදිරිපත් කළා නැහැ. එතකොට ඒක නිසා තමයි දැන් අපි බලන් ඉන්නවා තව දවස් කීපයක් දැන් මොහුගේ පැත්තෙන් මොහු වගකියුත්තේක් නම් මේ රටේ මුළු ලෝකෙම දැන් අද සංවාදයකට පාත්‍රණය වෙලා වෙච්ච කරුණක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම දැන් වර්තමාන ක්‍රීඩා ඇමතිවරයා කියනවා නම් ඒක ඇතුලේ යම් පරීක්ෂණ කටයුත්තක් කරනවා සති දෙකෙන් දෙකට වාර්තාව දෙන්න ඕනේ වගේ කියන කතාවක් දැන් අපිට ඇහෙන්න පටන් අරන් තියෙන. ඒ නිසා දැන් අපි දවස් කීපයක් බලන් ඉන්නවා මේ මහින්දානන්ද අමරවීර මහත්මයාගේ මොකද්ද ක්‍රියාමාර්ගය. තාම මේ වෙනතුරු සද්දයක් නැහැ.
ඒක නිසා තමයි අපි එහෙම නොකරනවා නම් අර මෙතුමා මතු කරා වගේ අපි බලාපොරොත්තු වෙනවා ඔහුට විරුද්ධව පැමිණිලි කරන්න. ඔහු මේ එකක් තොරතුරු සංගවාගෙන තිබීම හෝ නැත්නම් වැරදි තොරතුරක් ඉදිරිපත් කිරීම කියන මත පදනම් කරගන්න අපි බලාපොරොත්තු වෙනවා ඔහුට විරුද්ධව පැමිණිලි කරන්න. ඒ වැරදි තොරතුරක් ඉදිරිපත් කරත් ක්‍රියාත්මක වෙන ක්‍රීඩාවලට සම්බන්ධ වැරදි වෙනස් කිරීමේ පනත නේද? ඔව්. වැරදි තොරතුරක් ඉදිරිපත් කිරීම. වැරදි තොරතුරක් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් වැරද්ද දක්වන්නේ පනතේ 13 වන වගන්තිය පනතේ 13 වන වගන්තිය යටතේ ඒ වැරදි තොරතුරක්ම නෙමෙයි වැරදි පැමිණිල්ල false allegation එහෙම කෙනෙක්ට පනත යටතේ රුපියල් ලක්ෂයක් නොඉක්මවන දඩයක් සහ අවුරුදු 3ක් නොඉක්මවන කාලයකට සිරගත බන්ධනාගාරගත කිරීමකින් දඬුවම් කරන්න පුළුවන්. සිද්ධිය වෙලා තියෙන්නේ 2011 නේ. ඔව්. එතකොට පනත ක්‍රියාත්මක වෙලා තියෙන්නේ 2019 ඉඳන්. මේ පනත ක්‍රියාත්මක කරන හැකියාවක් තියෙනවද මේ සිදුවීමට? නෑ ඒක තමයි මම කිව්වේ පනත යටතේ විශේෂ විමර්ශන ඒකකයේ පිහිටවීම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැහැ. දැන් මේ විශේෂ විමර්ශන ඒකකය කියන්නේ මේ කාරණාවක් යම්කිසි කාරණාවක් විමර්ශනය කරන්න පත් කරන ඒකකයක් නෙමෙයි. මේ පනතේ යටතේ පිහිටවිය යුතු ඒකකයක්. හරි. ඒක පළවෙනිම තේරගන්න ඕනි කාරණාව. මේක පොලිසියේම තියෙන විශේෂ විමර්ශන ඒකකයක්. අපි දකිනවා වගේ ස්ථිරව පොලිසියේ පවතින විශේෂ විමර්ශන ඒකකයක්. ඒක පළවෙනි කාරණාව. දැන් මේ විමර්ශන ඒකකයේ ඒතකොට පිහිටවීම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙන්න බෑ. දෙවෙනි කාරණාව මේ විමර්ශන ඒකකයට විමර්ශනය කළ යුතු කාරණා කවරේද කියලා කියන්නේ ක්‍රීඩා අධ්‍යක්ෂකවරයා හෝ අමාත්‍යාංශ ලේකම්වරයා විසින් කියන්න පුළුවන්. එතකොට දැන් මේ විමර්ශන ඒකකයට අමාත්‍යවරයා විසින් මේ කාරණාව යොමු කරලා තියෙනවා නම් ඒ කාරණාව පිළිබඳ විමර්ශනය කරන්නත් ප්‍රශ්නයක් නැහැ. ඒ විමර්ශන ඒකකයට විමර්ශනය කරන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ නීතිය 2011ට බලපානවාද කියන එක. දඬන නීතිය. එතකොට මේ පනත යටතේ තමයි අර ක්‍රීඩාව සම්බන්ධ වැරදි 4 නිර්වචනය කරන්නේ. ඒ වැරදි 4 2019 යෙන් පස්සට තමයි නීතියේ වැරදි හැටියට තියෙන්නේ. එතකොට මේ පනතේ කිසිම තැනක කියන්නේ නැහැ ඒක අතීතයට බලපාන වැරද්දක් කියලා. ඒක තමයි ඒ නීති තත්වය. එතකොට යම්කිසි කෙනෙක් ඒ වැරදි 4ට ඒ කියන්නේ තරඟ පාවා දීම, දූෂණය, ඒ තරඟ පාවා දීමට සම්බන්ධ ඔට්ටු ඇල්ලීම කියන කාරණාවලට යම් පුද්ගලයෙක් සම්බන්ධයි කියලා විමර්ශන වලදී අනාවරණය වුණොත් එහෙම අධිකරණයක් ඉදිරියේදී ওই තාක්ෂණික ගැටලුව එනවා. ඒ පුද්ගලයාට ඒ වැරදි වලට දඬුවම් දෙන්න නැත්නම් චෝදනා පත්‍ර බාර දෙන්න පුළුවන්ද කියන කාරණාව. එතකොට යන්න වෙන්නේ අර පරණ නීති යටතේ තමයි යන්න වෙන්නේ. ඒ පරණ නීති යටතේ අල්ලස්පනද වගේ යනවා නම් ඒක රාජ්‍ය නිලධාරියෙක් හෝ අමාත්‍යවරයෙක් හෝ දේශපාලකයෙක් සම්බන්ධ කාරණා වෙන්න ඕනේ. දේශපාලකයෙක් කියන්නේ තනතුරු දරන කෙනෙක් රජේ. මට ලංකාවේ ඕනම ආසනයකට ගිහිල්ලා තරඟ කරලා දිනන්න පුළුවන්. හැබැයි මට ටිකට් නිල වර්ගයේ කවදාකවත් දිනන්න බෑ. ඒ කියන්නේ ඒ කතාවෙම තේරුමක් තියෙනවා. මොකද කියනවා ඒ තරම මේවා දැන් කිසියම් අධිකාරියට යටත් වෙලා තියෙන එක. එහෙනම් පසුබිමක දැන් අවුරුදු 11ක් පස්සේ තමයි මේ දිස්තිය දැන් එන්නේ. මේ රටේ ජනතාවට මේ කොරෝනා සිද්ධියත් එක්ක ජීවන පත්න කරනවා කියලා රටක් වැටිලා අපේ මිනිස්සුන්ගේ ආර්ථිකය කියලා දෙන ලාභ මේක මේ කර්ලියට එන්නේ මේක මොකක්ද සිද්ධියක්. ඇද්ද මේක පිටිපයින් ආරමුණ. ඒක තමයි දැන් අපි මේ මාධ්‍ය සාකච්ඡාව තියන්නත් අරමුණ තියෙන දේ තමයි ඔබතුමා මතු කරා වගේම අපිට මේ සිදුවීම පිළිබඳ මහින්දානන්ද මහත්මයාගේ මැදිහත් වීම පිළිබඳවත් ඒ වගේම මේ සිදුවීම මේ පෙළගැසීම යන ක්‍රියාවලිය පිළිබඳ අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම ඔබ මතු කරා වගේ මේක මත මුදල්මය ක්‍රියාමාර්ගයක්ද නැත්නම් මේ ක්‍රීඩකයන් පහුගිය කාලේ මේ සමහර ක්‍රීඩකයන්ගේ සමහර හොඳ රට වෙනුවෙන් ඇච්ච මැදිහත් වීමට යම් බය කරන්න මැදිහත් වීම කරන්න නැත්නම් බලපෑම් කරන්නද මේ මැදිහත් වෙන්න හදන කියන එකේ බරපතල ප්‍රශ්නයක් අපිට තියෙනවා. ඉතින් ඒක නිසා තමයි දැන් අපිට මොකද මේ සිදුවීම අපි මහින්දානන්ද ඇමතිවරයාගේ මේ මැදිහත් වීම පිළිබඳ දැන් මේ දවස් 3කට 4කට පෙරනේ දැන් මේ සිදුවීම එන්නේ. එතකොට ඒක හරහා මතුවෙච්ච ගැටලු ගණනාවක් තියෙනවා. එතකොට මේක ඇයි අර ඔබතුමා මතු කරා වගේ අවුරුදු 9කින් පස්සේ මේක දැන් ආයෙ නැවත ආවේ.
එතකොට ඒක ඇතුළේම අපිට ප්‍රශ්නයක් එනවා. එතකොට 2011 වෙද්දී ඒ වෙලාවේ ක්‍රීඩා ඇමතිවරයාත් එයා ඒ වගේම වර්තමාන දැන් අග්‍රාමාත්‍යවරයා ඒ දවස්වල රටේ ජනාධිපතිවරයා. එතකොට මේවා මතු කරේ නැත්නම් මොකක් හරි වෙන බය වෙච්ච ප්‍රශ්නයක් නැත්නම් මුදල් මේ ක්‍රියාවලියක්ද කියන ප්‍රශ්නය අපිට තියෙනවා. ඉතින් ඒක නිසා තමයි ඒ වගේම අපි දන්නවා අර මම මුලිනුත් පැහැදිලි කරා වගේ ලංකාව ක්‍රීඩාවට මේ දේශපාලන මැදිහත් වීමෙන් කරන බරපතල බලපෑම් පිළිබඳ සැලකිලි සංවාදයක් තියෙනවා. ඒක නිසා පහුගිය මේ රට පාලනය කරපු සියලු දෙනාටම බැරි වෙලා තියෙනවා මේ ක්‍රීඩාව දේශපාලන බලහත්කාරිකකමින් මුදවන්න. ඒ වගේම සූදුකාරයන්ගෙන්, ඒ වගේම ඔට්ටුකාරයන්ගෙන්, බුකීකාරයන්ගෙන් මේ ක්‍රීඩාව ගලවන්න බැරි වෙලා තියෙනවා. එතකොට ඒකෙන් සමස්ත ක්‍රීඩාව අර්බුදයට ගිහිල්ලා තියෙනවා. එතකොට ඒ වගේම මේ මැතිවරණයක් කට ළඟ තියෙද්දි මෙහෙම ප්‍රශ්නයක් එන එක පිළිබඳ අපිට බරපතල සැකයක් තියෙනවා. ඒක නිසා තමයි අපි කියන්නේ දැන් අපි දන්නේ නැහැනේ මොකද ලෝකෙත් ඕනෑ තරම් තරඟ පාවා දීම් සහ මුදල් සංසරණය වීම ක්‍රියාවලින් ඕන තරම් දේ වෙලා තියෙනවා ඔප්පු වෙලා තියෙනවා. ඒත් අපි දන්නේ නැහැ මේක තොරතුරක් තිබිලාද නැත්නම් තොරතුරක් නැතුවද දේශපාලන වශයෙන් වෙන ක්‍රියාවලියක්ද කියන එක තමයි දැන් අපි බලමින් ඉන්නේ. ඒක නිසා තමයි අපි Save the Sport ලෙස අපි බලපෑම් කරමින් ඉන්නේ මේක තවත් මාධ්‍ය සංදර්ශනයක් ලෙස අර ක්‍රීඩා පිටිය කරා වගේ මාධ්‍ය සංදර්ශනයක් වගේ කියලා හිඟා කාලේ වුණත් දැන් කමන්නේ මම ක්‍රීඩා පිටිය හදනවා කියන වගේ තැනකට එතුමාගේ අහිංසක බලාපොරොත්තුවේ තියෙන අතර නමුත් මේක මේ දේශපාලන පිටියේ නම් කාරණාවක් විදියට නැත්නම් ප්‍රගතිශීලී මැදිහත් වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න මේ ක්‍රීඩකයන්ගේ ඒ තියෙන හොඳ මැදිහත් වීම යටපත් කරන්නද නැත්නම් වෙන චිත්ත දේශපාලන ගේම් එකක්ද මේ ගහන්න යන්නේ කියන එක තමයි අපි බලන් ඉන්නේ. කොහොම නමුත් අර මෙතුමා මතු කරා වගේ දැන් නිශ්චිතයි ඔහුගේ පැත්තෙන් කියලා තියෙනවා මේකේ ක්‍රීඩා මේ හිටපු අමාත්‍යවරයා තරඟ පාවා දීමක් වුණා කියලා තියෙනවා. ඒ වගේම ඔහු ගාව තොරතුරු තියෙනවා කියලා තියෙනවා. ඒකට අපි කියන්නේ මෙච්චර වගකීමක් තියෙන ඇමතිවරයා. ඒ වගේම අද රටේ පාලන බලය බලාපොරොත්තුෙන් ඒ ඡන්ද ව්‍යාපාරයට මැදිහත් වෙන නායකයෙක් විදිහට පුරවැසියෙක් ලෙස ඔහුට යුතුයකමක් නැද්ද මෙච්චර මේ ජාත්‍යන්තරවත් ජාතිකවත් සංවාදයට බඳුන් වෙච්ච තියෙන මේ කාරණාවට පත් වෙලා තියෙන තොරතුරු එලිදරව් කරලා ඒකට තියෙන අදාළ කරන විමර්ශන වලට සහ අදාළ තොරතුරු දීලා මේ අදාළ කරන නිවැරදිතාවය කරන්න. ඔහු ඒක කරන්නේ නැත්නම් තමයි අපි කිව්වේ අපි බලාපොරොත්තු වෙනවා ඔහුට විරුද්ධව පැමිණිලි කරන්න. එතුමා කියනවා මේ ක්‍රීඩකයෝ මේකට සම්බන්ධයක් නැහැ. මේ තරගෙන් පස්සේ පරිපාලනයට සම්බන්ධ කෙනෙක් තමයි කාර් සේල් එකක් දාලා තියෙන්නේ මේ වගේ සිදුවීම් ටිකක් කියනවා. ඒකට කොහොමද කියන්නේ මේ ක්‍රීඩකයන්ට කරන නෑ ඒක තමයි දැන් අපි මුලින් කිව්වේ මේ තරඟ පාවා දීම කරන්න තියෙන කොටස් තුනයිනේ. එක තමයි ඔබ මතු කරා වගේ එක්ක ක්‍රීඩකයෝ දෙන්න. නැත්තම් නිලධාරීන් දෙන්න. නැත්තම් දේශපාලකයෝ දෙන්න. ඒතර ඔව් කියනවා නම් ක්‍රීඩකයෝ සම්බන්ධ නෑ කියලා. තව කොටස් දෙකක් ඉතුරු වෙලා තියෙනවා. එක්ක නිලධාරිය වෙන්න ඕනේ නැත්තම් දේශපාලකයෝ වෙන්න ඕනේ. එතකොට අපි මේ මතු කරමින් යන්නේ ඔහුට මං කියන්නේ සාමාන්‍ය පුරවැසියෙකුටවත් තියෙන වගකීම ඔහුට නැද්ද? මේ ජාත්‍යන්තරවත් ජාතිකවත් අපේ මුළු මහත් රටම ආදරය කරන ක්‍රීඩාවක් අපි 94න් පස්සේ මේ අපි නැවත චූරතාවය ලබා ගන්න ඒ සිහිනේ බලාපොරොත්තුෙන් හිටපු සියලු දෙනා ඔබ අප. එතකොට එහෙම තියෙන එකක් අවුරුදු 9න් පස්සේ ආයි නැවත මතු කර ගැනීම කාරණාව වගේම ඒ තොරතුරු නැවත මේ දවස් කීපෙ තුලත් ඔහු ඉදිරිපත් නොකිරීම පිළිබඳ තමයි අපිට තියෙන බරපතල ගැටලුව. ඒක නිසා අපි මේ බලපෑම් කරමින් ඉන්නේ ඔහු දන්න දේ කියන්න. තවත් මේක උඩ පාවෙන්න ඉඩ තියන්න එපා. මේක මාධ්‍යස මැතිවරණ වේදිකාවට ගෙනින්න එපා. මේ ක්‍රීඩාව මේ දේශපාලනය කිරීම සහ මේ සූදුකරුවන්ගේ මේ ඔට්ටුකරුවන්ගේ සෙල්ලමක් බවට මේක නැවතපත් කරන්න එපා. ග්‍රහණයටපත් කරන්න එපා. ඒ වගේම තමයි අපි ජනාධිපතිවරයාට කියන්නේ ඔහු නීතිය සහ ආධිපත්‍ය රටේ විධානයන් පිළිබඳ සැලකිලි සංවාදයක් කරන්න බලාපොරොත්තු වෙන ජනාධිපතිවරයෙක්. ඒ නිසා මේක ඔහේ යන්න නොදී මේකට අදාළ කරන මැදිහත් වීම කරන්න කියන එක තමයි අපි කියන්නේ.